සීසන් එකට අලුතෙන් එන්න තියෙන අලුත්ම රිවෝඩ් බන්ඩල් එක ගැන. අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ අපේ සර්වර් එකට අලුතෙන් එන්න තියෙන ඉවෝ බන්ඩල් එක. මේක කොහොම වුණත් තව දවස් 10ක් වගේ යනකොට එනවා. මේක ගැන හරි විස්තරයක් ආපු ගමන් මම මේ එන දවස හරියටම කන්ෆර්ම් කරලා කියන්නම්. මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක කොහොම තියෙනවා, මෙන්න මේ වගේ මේ ටෝකන් වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. ටෝකන් ටවර් ඉවෙන්ට් එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට පළවෙනියට තියෙන ලක් රොයල් වවුචර් කොහොම හරි ටෝකන් ටවර් ඉවෙන්ට් එකක් විදිහට තමයි එන්නේ. එන අයිටම් වෙනස් වෙයි බොහෝ දුරට. දැනගත්ත ගමන් මං හරියටම ඔය වීඩියෝ එකක් ගේන්නම්. ඒ වගේම තව පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා, වීඩියෝ එක බලලා හොඳයි නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, සබ්ලා 100ට යන්න සපෝට් එකක් දෙන්න එහෙනම් මට. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති අපේ WhatsApp group link එක, ඒකට ජොයින් වෙන්න. ඉස්සරහට වැඩ කටයුතු ගොඩක් තියෙනවා. ගිව් අවේස් ටිකක් එහෙමත් දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් goodbye.